Right guys, SL Trading next gen ඔක්තෝබර් 29 උදේ 6:15 right. අපි අද කතා කරන්නේ තවත් coin එකක් ඉතින් අපේ expectation වලටම ගියේ නැති coin එකක් කිව්වොත් නිවැරදි SLP right. SLP smooth love portion හරි මම හිතන්නේ secret love portion හරි smooth love portion වෙන්න ඕනේ මම හිතන්නේ AXS ලාගෙම ප්‍රොජෙක්ට් එකක් ගේමින් ප්‍රොජෙක්ට් එකක කොයින් right. ඉතින් මේක ගොඩ දෙනෙක් මම හිතන්නේ හෝල්ඩ් කරන්න පටන් ගත්තා මේ හරියදී වගේ මෙතන resistance right resistance බලලා මම හිතන්නේ ගත්තාම කට්ටිය ගොඩ දෙනෙක් මම මේක ඉන්ටර්නෙට් එකේ එහෙම දැක්කා මේ හරිය බවුන්ස් එකේදී ගොඩ දෙනෙක් අරන් තිබුණා. ඉතින් එනාට ඉතින් පල්ලහැට ආවා. අපි කතා කරන්නේ ඇත්තටම මේක ගන්න එක වටිනවද කියලා right. ඇත්තටම මම නම් හිතන්නේ මේක ගන්න එක වටිනා කාරණා දෙකක් හින්දා right. කාරණා දෙකක් හින්දා ඉතින් ඕගොල්ලන්ට පේනවා මේක ලොන්ච් කරපු මිලට වඩා right ලොන්ච් කරපු දවසේ මේ තරම් ගියානේ. ඊට පස්සේ ආපහු ඩ්‍රොප් එකක් ගත්තා right. ඊට පස්සේ මේක කියන්න බලන්න අපිට ඩිප් එක කියලා right. ඩිප් එක right මෙන්න මෙහෙම ගහගත්තා right. ඉතින් ඒ ඩිප් එකටත් වඩා යටින් තියෙන්නේ. එහෙම නැත්නම් අවම මිලටත් වඩා යටින් තියෙන්නේ right. ඉතින් මේ වගේ වෙලාවක තමයි ඔයගොල්ලෝ මේක අනිවාර්යයෙන්ම ගන්න ඕනේ right. ඉතින් එහෙම බැලුවොත් ඒක බේසික් විදියට බැලුවොත් right. ඊට පස්සේ Elliott Wave analyze වලින් බැලුවොත් ඉතින් මේක ලොකු correction එකක් ගියේ ABC correction එක ගියේ. ඉතින් මේක ඇත්තටම මේ වෙලාවේ ඔයගොල්ලෝ කිව්වට විශ්වාස කරන්නේ නැහැ. ගොඩාක් traders ලා කියන්නේ ගොඩාක් හොඳ signal providers ලා එහෙම අනිවාර්යයෙන්ම මේක දාලා ඇති. මේක අනිවාර්යයෙන්ම ඒගොල්ලෝ track කරනවා ඇති right. ඉතින් මේක යම් තාක් දුරට expanded flat එකක් වගේ එකක් ආවේ සහ මෙතන වෙලා තියෙන දේ බලමු right. මෙතන වෙලා තියෙන දේ බලමු. මම 4 hour time frame එක දාගත්තොත් ඕගොල්ලන්ට පේනවා 4 hour time frame එකේ මම නම්බරින් කරලා තියෙන විදිය මට මේක impulse එකක් කියලා තමයි මම අරන් තියෙන්නේ 1 2 3 4 5 fifth wave එක failure වෙච්ච අවස්ථාවක් කියලා අරගෙන තමයි හදලා තියෙන්නේ. ඕගොල්ලන්ට පේනවා මෙතන fifth එක ඉවරනම මම ලකුණු කරලා පෙන්නනවා B C right. එතකොට ABC එකක් ඇවිල්ලා ඒක සම්පූර්ණ වෙලා දෙනවා. ඊට පස්සේ AI A B C right. B එක සම්පූර්ණ වෙලා දෙනවා right. ඊට පස්සේ මෙතන B එකේ යම් තාක් දුරට complex correction එකක් ඇවිල්ලා දෙනවා ABC AB C ඊට පස්සේ WXY වගේ WXY XZ ඒ වගේ කියන්න පුළුවන්. මට නම් පේන්නේ WXY වගේ correction එකක් ඇවිල්ලා අන්න අර C එක සම්පූර්ණ වෙලා තියෙනවා right. ඊට පස්සේ මේක right. මේක නිකම් බැලුවොත් right. ඔයගොල්ලන්ට normal basic බැලුවොත් මේ ලෝ එකට වඩා මේ ලෝ එක උඩින් තියෙන්නේ right. එතකොට මොකද්ද ඒක basic අපි ඉගෙන ගත්ත ඒවා කතා කරොත් right. එතකොට මේක වෙනවා 6 high එකක් right. එතකොට මේක 6 high right. ඊට පස්සේ මේක 6 low right. බලන්න මෙතන ඔයා ඉරක් ගහගත්තොත් ඔන්නෝම ඉරක් ගහගත්තොත් ඉතින් මේ ලෝ එකට වඩා මේ ලෝ එක උඩින් තියෙන්නේ right. මගේ channel එකනොත් ඔයගොල්ලන්ට පේනවා ලෝ එක උඩින් තියෙන්නේ right. ඉතින් ඒක හින්දා ඒකත් එක confirmation නෑ මට මේක 1 2 කියන්නේ right. මේක එතකොට expanded flat එකක් ගිහිල්ලා තියෙනවා right. ඒ point එක කඩාගෙන ඔයගොල්ලන්ට ඇවිල්ලා තියෙනවා පේනවා right හොඳටම. ඉතින් මේ වෙලාව ඇත්තටම මේක ගන්න සුදුසුයි. මම නම් recommend කරනවා අපි උනත් spot දාන එකක් right. ඉතින් දැන් මේක ගත්තට පස්සේ right. මේක ගත්තට පස්සේ මේ numbering මගේ මේ prediction එක හරියන්නේ නැතුව එහෙම නැත්නම් මෙතන 1 2 නෙමෙයි තවත් අර major correction එකේම කොටසක් වෙලා මේක පල්ලහැට ආවොත් right. එතකොට ඔයගොල්ලෝ මොකද කරන්නේ right. එතකොටත් කිසිම ප්‍රශ්නයක් නැහැ guys. මොකද මේක ඇත්තටම
යට්ටම තියෙන්නේ right යට්ටම තියෙන්නේ. ඉතින් ඔව් මෙතනින් මගේ ප්‍රෙඩික්ෂන් එක වැරදිලා ප්‍රෙඩික්ෂන් එක වැරදිලා ඔක පල්ලෙහාට ආවත් මටත් එතකොට කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද අවම මිල right මීට වඩා ඉතින් යයි කියලා බලාපොරොත්තු වෙන්නත් බෑ. අනිත් එක ගියත් ඉතින් ඒක සැහෙන්න අමාරු හිතාගන්න එහෙම යයි කියලා right. ඒකින්ද එක්ක ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ලෝ එක right මෙතන ලෝ එක 1 day හරි 4 hour හරි right 1 day හරි 4 hour හරි මෙන්න මෙතන ලෝ එක කැඩෙනකන් ඉඳලා ඊට පස්සේ ස්පොට් ගන්න. එහෙම නැත්නම් දැම්මම ස්පොට් දාලා තියාගන්න තියෙන්නේ. මම නම් කරන දේ තමයි දැම්මම ස්පොට් දාලා තියාගන්න. ඉතින් අපිට කියන්න බෑ ඩිප් එක මෙතනයි කියලා right. ඒක කවුරු කිව්වත් විශ්වාස ගන්න බෑ ඩිප් එක හරි තැන මෙතනයි කියලා කියන්න බෑ right. ඊට පස්සේ අපි යනවා දැන් අපි කතා කරා තියෙන්නේ මේක මොකක් හරි expanded flat එකක් තමයි ගිහිල්ලා තියෙන්නේ එහෙම කියලා right. ඊට පස්සේ අපි කතා කරා නම්බරින් right. එහෙම නැත්නම් wave count එකෙන් කතා කරා නිකන් A 1 2 එකක් හැදිලා තියෙන්නේ කියලා right. ඊට පස්සේ අපි basic wise කතා කරා 6 high එකකුයි 6 low එකකුයි තියෙන්නේ කියලා right. ඊට පස්සේ අපි යනවා RSI එකට right. RSI එකට යනවා. RSI එකට ගියාම 4 hour ඕගලන්ට පේනවා මෙන්න මේ ඩයිවර්ෂන් එක right. 4 hour මම හැම වෙලෙම කියන දේ තමයි 4 hour ඩයිවර්ෂන් එකක් කියන්නේ අපි කන්සිඩර් කරන්න ඕනේ දැන් right. ට්‍රේඩ් කරන්න නෙමෙයි අපි ට්‍රේඩ් කරන්න ලෑස්ති වෙන්න right. මෙන්න මේ 4 hour ඩයිවර්ෂන් එක right. ඔන්න ඕක බලන්න හොඳ ඩයිවර්ෂන් එකක්. හොඳ ඩයිවර්ෂන් එකක්. ඉතින් සෑහෙන මේ හරිම ලොකු ඩයිවර්ෂන් එකක් තියෙන ලොකු ගැප් එකක් තියෙන ඩයිවර්ෂන් එකක් right. ඊට පස්සේ මේ ඩයිවර්ෂන් එක බලපුවම right. ඊට පස්සේ ඔයගලන්ට බලන්න තියෙන දේ තමයි මේ ඉම්පෝර්ටන්ට් ලෙවල් right. ඒ කියන්නේ RSI එක right වැඩියෙන්ම රියැක්ට් කරලා තියෙන ලෙවල්. දැන් අපි මේ RSI ගැන සම්පූර්ණ වීඩියෝ එකක් කරන්න යනවා සීරීස් එකක් විදිහට right. කවුරුත් කරපු නැති જાතියේ වීඩියෝ එකක් කරන්න යනවා. ගොඩක් රහස් එලි කරන්න යනවා ඉතින් ඉස්සරහට right. ඉතින් දැනට මට කියන්න තියෙන දේ තමයි මම RSI එකේ කරන්නේ right. මම RSI එකේ කරන්නේ ගොඩක් වෙලාවට 50 level එක ගහ ගන්නවා right. ඒ කියන්නේ මෙහෙම ඉරක් ගහලා මේක coordinates දෙනවා 50 වලට right. මේක තමයි RSI එකේ මගේ support and resistance level එක right. ඔයගොල්ලෝ දන්න price point එකේ නැත්නම් chart එකේ අපි ගහනවා support and resistance right. ඒ වගේම RSI එකේ support and resistance කියන්නේ මෙන්න මේ 50 level එක right. මෙන්න මේ 50 level එක. ඕක හරිම වැදගත්. ඕක හරිම වැදගත් 50 level එක. ඉතින් ඒ ගොඩක් වෙලාවට මම කරන්නේ මෙන්න මේ වගේ 50 level එකක් ගහගෙන right. 50 level එකක් ගහගෙන මම කරන දේ තමයි මේ 50 level වල උඩ තියෙනකම් මම ඒක up trending momentum එකක් කියලා තමයි හිතන්නේ. right 50 level වල යට තියෙනකම් මම ඒක හිතන්නේ down trending momentum එකක් කියලා right. ඊට අමතරව මෙන්න මේ 50 level එකට අමතරව මම කරන දෙයක් තමයි RSI එක වැඩියෙන්ම react කරලා තියෙන තැන් හොයාගන්න එක right. මේ වගේ එක ළඟ right. ඔව් ඉරක් ගත්තම right. ඉරක් ගත්තම අපි මෙහෙම ඉරක් ගහලා ඔන්න ඕක මට කනෙක්ට් කරන්න පුළුවන් වැඩිම ටචර්ස් තියෙන තැන් වලට right. වැඩිම ටචර්ස් තියෙන තැන් වලට මෙන්න මෙහෙම මම කනෙක්ට් කරගෙන එනවා right. ඔන්න දැන් බලන්න මට කොච්චර ටචර්ස් ගන්න පුළුවන් වුණාද කියලා right. මෙතන 1 2 3යි right. 4යි 5යි 6යි 7යි 8යි 9යි right. 10යි. ඉතින් ටචර්ස් 10ක් මම ගත්තා මේ level එකට right. ඉතින් එතකොට අපිට කියන්න පුළුවන් මෙන්න මේ level එක right. එහෙම නැත්නම් 49යි 10යි කියන level එක RSI එකේ තියෙන important level එක right. මෙන්න මේ coin එකේ SLP coin එකේ RSI වල තියෙන resistance එකක් right. බලන්න මේ බලන්න මේක කොච්චර කඩන්න try කරලා තියෙනවද කියලා right. 50 level නෙමේ එතකොට තිබිලා තියෙන්නේ 49.10 වල තමයි තිබිලා තියෙන්නේ යාගේ important level එක right. ඉතින් මෙන්න මේ important level එකට වඩා උඩින් ආවොත් right. උඩින් ආවොත් ඒ කියන්නේ මෙන්න මේ වගේ scenario එකක් වුණොත් උඩින් ඇවිල්ලා right. මෙන්න මේ වගේ bounce එකක් ගත්තොත් එතකොට එයා ඒ ගන්න මොකද්ද support bounce එකක් right. support bounce එක. එතකොට ඊට පස්සේ ප්‍රශ්නයක් නැහැ right. ඉතින් එතකොට දැන් ඔයගොල්ලන්ට
තියෙනවා confirmation කීයක් තියෙනවද confirmation ටික මතක් කරගත්තොත් ආයේ මේක ABC structure එක ඉවරයි කියන confirmation එක wave count එක right ඊට පස්සේ මේක 1 2 wave එකක් හැදිලා තියෙන්නේ කියන එක right ඊට පස්සේ higher highs higher lows තමා හැදිලා තියෙන්නේ කියන එක right ඊට පස්සේ තියෙනවා diversion එක අපේ right අපි diversion එක ගැන කතා කරා මේ තියෙන diversion එක right ඊට පස්සේ කතා කරපු දේ තමයි අපි RSI එකේ important level right important level වලට අපි ඉරක් ගහගෙන තියාගත්තා ඒ important level කැඩේද මොකද කරන්න කියලා බලන්න right මේ තියෙන්නේ ඒ ගහපු ඉර right ඉතින් ඕගොල්ලන්ට බලාගෙන ඉන්න වෙනවා එක්කෝ දැන් ගන්න වෙනවා right දැන් ගන්න වෙනවා ඊට පස්සේ පල්ලහැට ගියොත් ඔක පල්ලහැට ගිය යන තරමට මම නම් කරන්නේ එතකොට තවත් ගන්න එක right එතකොට තවත් ගන්න එක second chance එක කියලා හිතලා මම ගන්නවා තවත් right ඊට පස්සේ එහෙම ගත්තේ නැත්නම් ඕගොල්ලෝ එහෙම ගන්න පොඩ්ඩක් ඕගොල්ලෝ පැනික් නම් කරන්න ඕනේ මෙන්න මේ වගේ RSI එකකින් important level එකකින් එළියට එනකන් ඉන්න ඕනේ right ඒ මේක බලපුවම ඕගොල්ලන්ට පේනවා හොඳ clear resistance එකක් විදිහට වැඩ කරනවා right හරිම powerful resistance එකක් විදිහට වැඩ කරනවා right ඒකින්ද අනිවාර්යෙන්ම මේ සිනාරියෝ එක ගැන කල්පනාගෙන ඉන්න ඒ වගේම RS ඕගොල්ලෝ මෙන්න මේ ඉදි ගහනවා වගේම right මෙන්න මේ ඉදි ගහනවා වගේම ඕගොල්ලෝ ට්‍රෙන්ඩ් ලයින් ගහනවා වගේම RSI එකෙත් ගහන්න පුළුවන් right RSI එකෙත් ගහන්න පුළුවන් මෙන්න මෙහෙම right ඒකින්ද අනිවාර්යෙන්ම ඕගොල්ලෝ RSI එක අනිවාර්යෙන්ම පුරුදු වෙන්න හොඳ complete වීඩියෝ එකක් මම ගේන්නම් RSI එක ගැන කවුරුත් කතා කරපු නැති තරම් වීඩියෝ එකක් right එච්චරයි මේකෙන් නම් කියන්න තියෙන්නේ මම අන්තිම conclusion එක තමයි මේක SLP USDT දැන් ගන්න එක ඇත්තටම හොඳයි මේක හෝල්ඩ් කරන එක right ඉතින් දැනටමත් හෝල්ඩ් කරන කට්ටිය ඇති අනිවාර්යයෙන්ම ඒගොල්ලෝ ඇත්තටම දුරදිග බලලා වැඩේ කරලා තියෙනවා ඉතින් SLP එක අපි උනත් හෝල්ඩ් කරන SL trading next gen ලා උනත් හෝල්ඩ් කරනවා right ඉතින් ඒකින්ද මේ වීඩියෝ එකෙන් ගිහිල්ලා එන්නම් ඒ වගේම SHIB right SHIB ඊයේ මම වීඩියෝ එකක් දැම්මා SHIB එක ගැන ඉතින් reaction එක තියෙන්නේ අනිවාර්යයෙන්ම 382 වගේ ඉතින් එතකොට බලාපොරොත්තු වෙන්න පුළුවන් ඕක පොඩ්ඩක් හරි මේ හරිය ටච් කරයි කියලා ඉතින් මේ ලෝස් හැදෙද්දි right මම ඩේලි chart එකේ කිව්වා මෙන්න මේක 1 2 එකක් වගේ පේන්නේ කියලා ඉතින් 3 4 5 තව එකක් උඩට යන්න ඉඩ තියෙනවා ට්‍රේඩ් කරන්න එපා ට්‍රේඩ් කරන එක හරිම අවදානම් මොකද එක්ස්ටෙන්ෂන් එකක් ඇතුලේ ට්‍රේඩ් කරන එක හරිම අවදානම් ඔයගොල්ලෝ මුලින් අල්ලගත්තේ නැත්තම් කරන්න තියෙන එකම දේ මේක මේ ට්‍රේඩ් එකේ ඉන්න කට්ටිය right මේ ට්‍රේඩ් එකේ ඉන්න කට්ටිය ඒගොල්ලන්ට වෙල්කම් මේ හරියට වෙනකම් ඉන්න එක right මේ හරියට වෙනකම් ඉන්න එක සහ ෆියුචර් එකේ හිටියනම් ස්ටොප් ලොස් එක මේ වගේ ට්‍රේල් කරගෙන එන්න මේ තැන් වලට right ප්‍රොෆිට් වලට ගේන්න ස්ක්‍රීන්ෂොට් එක right SLP එකේ එච්චරයි කියන්න තියෙන්නේ තව කොයින්ස් තිබුණොත් අනිවාර්යයෙන්ම මම අප්ඩේට් කරන්න මේ වීඩියෝ එකෙන් ගිහිල්ලා එන්නම් බොහොම ස්තුතියි අපේ group එකේ link එක තියෙනවා description එකේ group එකට join වෙන්න thank you